ආයිබෝවන් සුබ උදෑසනක් දවසේ ප්‍රථම ප්‍රවෘත්ති විකාශයයි ආරම්භ වන්නේ මම උදේෂාන් ඉඩම ගෙදර ප්‍රථමයෙන් උදෑසන පුවත් සිරස්තල IMF වෙතින් ශ්‍රී ලංකාවට කොලේලියක් හදිසි ණයක් ලබා දීමේ සූදානමක් අතුරු අයවැය විවාදයේ ඇරඹෙයි ආණ්ඩු පක්ෂයේ ප්‍රබලින් 12ක් විපක්ෂයේ අසුන් ගනි අද සිට ශ්‍රී ලංකා පොදු ජන පෙරමුණේ ස්වාධීන කණ්ඩායමක් වශයෙන් විරුද්ධ පක්ෂයේ ආසන ගැනීම 2021 අයවැය පොරොන්දු වලින් ඉටු කරලා තියෙන්නේ 106යි 104ක්ම කඩවුණු පොරොන්දු මෙවර අයවැයේ පොරොන්දු දෙකක් නම් ස්ථිරයි බදු වැඩිවීම සහ වත්ත බද්දට දී ඇසට දත නියවීම අද ටෙලිවැකියෙන් ප්‍රථම නවදහනේ දේශීය පුවත් වෙත මෙරටට හදිසි ණයක් ලබා දීම සම්බන්ධයෙන් ශ්‍රී ලංකාව සහ ජාත්‍යන්තර මූල්‍ය අරමුදල එකඟතාවයකට පැමිණ ඇති බවට රොයිටර් පුවත් සේවය තොරතුරු වාර්තා කළා මේ අතර ආසියානු සංවර්ධන බැංකුවද ඩොලර් මිලියන 200ක හදිසි ණයක් ශ්‍රී ලංකාවට ලබා දීමට අනුමැතිය ලබා දුන්නා මෙරට මුහුණ දෙන ආර්ථික අර්බුදය හමුවේ IMF සහාය ලබා ගැනීම සඳහා වූ සාකච්ඡාවට කිහිපයක්ම පසුගිය දිනවල පැවැතුණා. ඒ මෙරටට පැමිණ සිටින ජාත්‍යන්තර මූල්‍ය අරමුදලේ නියෝජිතයින් සමගයි. ඒ අනුව රටේ පවතින අර්බුදකාරී තත්ත්වයට සහනයක් ලෙස ශ්‍රී ලංකාවට හදිසි ණයක් ලබා දීම සම්බන්ධයෙන් ජාත්‍යන්තර මූල්‍ය අරමුදල මූලික එකඟතාවයකට පැමිණ තිබෙනවා. ඒ බව අද රොයිටර් පුවත් සේවය සිය වෙබ් අඩවියේ දක්වා තිබෙනවා. මෙලෙස ජාත්‍යන්තර මූල්‍ය අරමුදල හදිසි ණයක් ප්‍රදානය කිරීම සම්බන්ධයෙන් වන විධිමත් නිවේදනයක් නිකුත් කිරීමට නියමිත බවයි රොයිටර් වෙබ් අඩවියේ දැක්වෙන්නේ. දශක 7කට වැඩි කාලයක් දරුණුම ආර්ථික අර්බුදය සමග පොරබදිමින් සිටින ශ්‍රී ලංකාව IMF වෙතින් ඩොලර් බිලියන 3ක් පමණ අපේක්ෂා කරන බවයි රොයිටර් වෙබ් අඩවියේ වැඩිදුරටත් දක්වා ඇත්තේ. IMF සහයෝගය ලබා ගැනීම සඳහා එතුමා හොඳ මාවතක ගමන් කළා තියෙනවා. දැන් IMF එකේ ඔබතුමා දන්නවා මේ මූලික එග්‍රීමන්ට් එක අස්සම් කිරීමට හැකි වාතාවරණයක් සකස් කළා තියෙනවා. ඒ විතරක් නෙවෙයි ජපානයේ ඉදිරිපත් වෙලා තියෙනවා. ඔක්කොම අපේ ණයකාරයෝ එක තලයකට ගෙනල්ලා එක සාකච්ඡාවකට ගෙනල්ලා මේ ප්‍රතිව්‍යුහගත වැඩපිළිවෙල කරලා දෙන්න. මේ අතර ශ්‍රී ලංකාවේ අගෝස්තු මාසයේ උද්ධමනය 64.3%ක් බව ජනහස ලේඛන දෙපාර්තමේන්තුව උපුටා දක්වමින් රොයිටර් පුවත් සේවය පවසනවා. එමෙන්ම පසුගිය ජූලි මාසයේ උද්ධමනය දැක්වුණේ 60.8%ක් ලෙසයි ඔවුන් පවසන්නේ. එයනො ජූලි මාසයට සාපේක්ෂව අගෝස්තු මාසයේ උද්ධමනය වැඩි බවයි ඔවුන් පෙන්වා දෙන්නේ. එමෙන්ම ආහාර උද්ධමනය 93.7%කින් ඉහළ ගොස් ඇති අතර ආහාර නොවන කාණ්ඩය 50.2%කින් ඉහළ ගොස් ඇති බවයි රොයිටර් පුවත් සේවය වැඩිදුරටත් පවසන්නේ. මේ අතර ආසියානු සංවර්ධන බැංකුව ශ්‍රී ලංකාව සඳහා ඩොලර් මිලියන 200ක හදිසි ආධාර ණයක් අනුමත කර තිබෙනවා. දැනට ක්‍රියාත්මක ව්‍යාපෘති අරමුදල් නැවත සකස් කර ආහාර සුරක්ෂිතතාවය වැඩි දියුණු කිරීම දෙලින්දු සහ අවදානමට ලක්විය හැකි කාන්තාවන්ගේ සහ දරුවන්ගේ ජීවනෝපාය ආරක්ෂා කිරීම වෙනුවෙන් මෙම හදිසි ණය අනුමත කර තිබෙන බවයි විදෙස් වෙබ් අඩවිවල දැක්වෙන්නේ. ජනාධිපති රනිල් වික්‍රමසිංහ ඉදිරිපත් කළ අතුරු අයවැය දෙවන වර කියවීමේ විවාදයේ දෙවන දිනය අදයි. මේ ඊයේ දිනේදී පාර්ලිමේන්තුවේදී පළ වූ අදහස් පාර්ලිමේන්තුව රැස්ුණා. එහිදී ශ්‍රී ලංකා පොදුජන පෙරමුණේ මන්ත්‍රීවරුන් පිරිසක් විපක්ෂයේ අසුන් ගැනීම සිදු කළා. මෙලෙස විපක්ෂයේ අසුන්ගත් මන්ත්‍රීවරුන් අතර මහාචාර්ය ජී.එල්. පිරිස්, ඩලසලහ පෙරම මහාචාර්ය චන්න ජයසුමන, මහාචාර්ය චරිත හේරත්, ආචාර්ය නාලක ගොඩේවා, ආචාර්ය ගුණපාල රත්නසේකර, වෛද්‍ය උපුල් ගලප්පති, වෛද්‍ය තිලක් රාජපක්ෂ, ඩිලාන් පෙරේරා, නීතිඥ උදයන කිරිඳිගොඩ, වසන්ත යාපා බණ්ඩාර, කේ.පී.එස්. කුමාරසිරි සහ ලලිත් එල්ලාවල යන මන්ත්‍රීවරුන් අයත් වෙනවා. ප්‍රජාතන්ත්‍රවාදී සමාජයකට අත්‍යවශ්‍ය දෙයක් තමයි මැතිවර. රජයෙන් ඉතාම තෝරණයකමින් ඉල්ලා සිටිනවා. පළාත් සභා මැතිවරණයට කරපු දේ පළාත් පාලන ආයතන සම්බන්ධයෙන් කරන්නට කිසිසේත් උත්සාහ දරන්නට එපා කියලා. ඒ විදිහේ උත්සාහයක් දැරුවොත් ඒකට විරුද්ධව අපි නැගී සිටිනවා. ශ්‍රී ලංකා අධිකරණය හමුවේ. ඔහෙන් මෙහා පැත්තට එනවා. ඔය ආරම්භය විතරයි. තව එනවා. අපේ පරණ මිත්‍රයන් කීප දෙනෙක් මෙහා පැත්තේ තහට මෙහාට ඇවිද හිටියේ. ප්‍රජාතන්ත්‍රවාදී පාර්ලිමේන්තු ක්‍රමයේ මම දැකලා තියෙනවා මෙහෙන් එහාට යනවා. එහෙන් මෙහාට එනවා. රනිල් වික්‍රමසිංහ මැතිතුමාට ජනමතයක් නැහැ.
නැහැ. පොහොට්ටුවේ හිරකාරයෙක් වෙච්ච ජනාධිපති කෙනෙක් රනිල් වික්‍රමසිංහගේ ආර්ථික ප්‍රතිපත්තිය තාක්කුඩුවේ හද කොහා පැටියෙක් වගේ IMF එකට යනකොට කියනවා IMF එකට යන අය මූද දාන්න ඕනේ. නැව විසඳුමක් ඉදිරිපත් කරන්න. කොහෙන්ද ණය ගන්නෙ? දෙල් කාලේ පොලේ යන්නේ නැද්ද පුතුවා? කළර මන්ත්‍රීතුමාට මෙන්න මේ පොත දෙන්න කියවන්නයි කියන්නේ. Making public enterprises industry leaders. දැන් මොකද මේක තේරුම? එක්ක පැටලෙනවා නම් අන්න ඒවත් දැනගෙන පැටලෙන. මේ ආර්ථිකේ දිරාපත් වෙලා තිබෙන්නේ. මේ දිරාපත් වෙච්ච ආර්ථිකයට ටින්කරින් විසඳුම් ගෙනල්ලා හරියන්නේ නැහැ. ඔබතුමා මේ ගොවි ණයක අපහරින්න මිලියන 650 වෙන් කරනකොට ඒකට අවුරුදු දෙකක් ගන්නවා. බණ්ඩාගඩ හරි බරක් වෙයි කියලා. මහින්ද රාජපක්ෂ මැතිතුමාගේ නිවස අලුත් කඩියා කරන්න මිලියන 400ක් දෙන්න පුළුවන් හැකියාව තියෙනවා. මේ ආණ්ඩුවෙන් මහින්ද රාජපක්ෂ හිටපු ජනාධිපතිතුමාගේ මිලියන 400ක්වත් රුපියල් 4ක්වත් වියදම් කළා නැහැ. අපිට යුතුයකමක් තියෙනවා හිටපු ජනාධිපතිවරුන් ආ ඒ අයගේ වැන්දබුවන් වෙනුවෙන් ගෙවල් වෙන් කළ ඒවා බලාගත්ත. මේ රටේ ඉන්න මහා පරිමාණ විමෝල් හිමියෝ මේ එක්කෙනෙක්ගේ ආදායම් බදු ලිපිගනුවක් මම ගෙන්නගත්තා. එයා ගෙවන්නේ ලක්ෂ 9යි. එක කන්න එක ලාභය බිලියන 50යි. මත්පැන් බලපත්‍ර ලාභයේ දවසකට ඔහුගේ සුද්ධ ලාභය අඩුම ගානේ රුපියල් 75000යි. ඔහු බදු ගෙවන්නේ කවුරුද්දකට ලක්ෂ 2යි නැත්නම් ලක්ෂ 3යි. මේ බදු ලිපිගනු ටික හරියට කරා නම් අපේ රාජ්‍ය ආදායම් බදු ආදායම් අපිට බිලියන 5000කට ගෙනියන්න පුළුවන්. දැන් යෝජනා කරලා තියෙනවා ප්‍රධාන බැංකුවල 120ක් ඒවායේ තැන්පත්කරුවන්ට හා සේවකීන්ට ලබා දෙන්න. ඒවා අර්බුදයට යවපු නිලධාරීන් විධිමත් ආකාරයේ පරීක්ෂණයක් ඒ නැතුව 120 වික්කයි කියලා මේ බැංකුවලට කිසිම සෙතක් එන්නේ නැහැ. අර ඉන්නවා ආචාර්ය පීබී ජයසුන්දර. කොයි කාලින්දන්ද කියන්නේ ඔය ආර්ථික ඝාතකයෙක් කියලා. මහා බැංකුවේ නිලධාරීන් එවනවා ජනාධිපතිට තත්ත්වය නරකයි කියලා වාර්තා. පීබී ජයසුන්දර ගහගන්නවා ෆයිල් එක ඇතුලේ. රටේ ජනාධිපති ඉතින් ඉන්නවා වැඩේ හොඳට යනවායි කියලා. ඒ ජනාධිපති කෙත් තිබ්බ වැරද්දක් ආර්ථිකය ගැන මොකක් හරි කිව්ව ගමන් පීබීට දෙන්න. දුන්න පීබී වැඩේ. ධම්මික පෙරේරා මන්ත්‍රීතුමා කියනවා වාලච්චේනට කඩදාසි හදන්න බෑ. අපි කඩදාසි ඉන්දියාවෙන් ගේන්න ඕන. මේ තීන ලිබරල් කුණු ඔලු වාලච්චේන කඩදාසි කම්මලන් නොතිබ්බනම් අද ලොතරැයි බෝඩ් එක මේක ගහගන්නේ ධම්මික පෙරේරාගේ අමුඩේද? ආටිෆිෂල් ඉන්ටෙලිජන්ස් කතා කරන්නේ. ඇමරිකාවේ තානාපතිතුමියයි කවුද මන් දන්නේ නැහැ කෙනෙකුයි ඇවිල්ලා කව්පි ගෙනල්ලා. මේක නිකන් පීචම්ම කරන්න සුසිල් ප්‍රේමදයන් තැමතුමා අනේ මෙහෙම හිගන්නා වගේ අල්ලගෙන ඉන්නවා. අර දෙන්නා මෙහෙම මෙහෙම හලනවා. අයියෝ සංසාරේ කියලා හිතුවා. අගකී යුත්තන්ට කෝ නීතිය කෝ ක්‍රියාත්මක කරනවා. පෞගේ 2019 කොටාවේ රාජපක්ෂ ජනාධිපතිවරයා ඇතුළේ කණ්ඩායම කරපුවේ වැරදිවල වන්දි ගෙවන්න වෙලා දින අද මේ රටේ සමස්ත ජනතාවට. රනිල් වික්‍රමසිංහ මෛතුමාට පෞගේ කාලේ කිව්වේ ටොයි එක කියලා. රාජපක්ෂ කුලකයාට තමයි බයෝ කියලා කිව්වේ. අද බයෝ සහ බයෝ එකතු වෙලා ටොයියන්නසෙන් බයෝ රකින්නෝ බයියන්නසෙන් ටොයියෝ රකින්නෝ මේක තොබ්බයියා අයවැයක් පළවෙනි වතාවට ලංකා ඉතිහාසයේ 43 දෙනෙක් දැන් මේ විපක්ෂේ ඉන්නවා ආණ්ඩුවේ හිටපු අය දැන් අද 103යි ඡන්ද සංඛ්‍යාව විපක්ෂ ඡන්ද සංඛ්‍යාව මතක තියාගන්න මේ වැඩපිළිවෙල හරි හැබැයි වැඩපිළිවෙල ක්‍රියාත්මක කරන රනිල් වික්‍රමසිංහ කවුරු එක්කද ඉන්න ඉස්සරහා ඉන්න ලිම්මැඩියෝ එක්කද 13 දෙනෙක් තව හොඳම ගෙම්බෝ ටික තමයි ඉතුරුලා තියෙන්නේ රනිල් වික්‍රමසිංහ මැතිතුමා කියනවා තීතය ගැන අමතක කරලා එකතු වෙලා වැඩ කරමු අපි එකට එකතු වෙලා වැඩ කරන්න සූදානම් නමුත් අතීතය අමතක කරන්න බෑ රට මේ වගේ තත්ත්වයකට පත්වීම පිළිබඳව වගකීම යුත්තන්ට නීතිය ක්‍රියාත්මක කළ යුතුයි 12ක්ව තිබූ වැඩ් බද්ද 15 දක්වා වැඩි කිරීමට අතුරු අයවැයෙන් තීරණය වුණා. ඒ අනුව වැඩ් බද්ද අද සිට ක්‍රියාත්මකයි. වැඩ් බද්ද වැඩි කිරීම ඍජු ලෙසම ජනතාවට බලපාන බවයි ආර්ථික විශ්ලේෂකයින් පෙන්වා දෙන්නේ. දේශපාලකයන් වගේම ජනතාවත් මේ පිළිබඳව විවිධ අදහස් පළ කළා. විවිධ යෝජනා මත ජනතාව ඇතුළු සියලු දෙනාටම ඍජුවම වැඩ් බද්ද බලපානවා. 12ක්ව තිබූ වැඩ් බද්ද 15 දක්වා ඉහළ යාමට නියමිතයි. නමුත් සමහර ආර්ථික විශ්ලේෂකයින් පවසන්නේ සෙසු බදු සමග වැඩ් බද්දේ ඉහළ යාම 20ක් දක්වා පමණ විය හැකි බවයි. ඒ අනුව බොහෝ විට 20ක බද්දක් ඕනෑම ආහාර හෝ සේවා කාණ්ඩයක් මත අවසානයේ පැටවෙන්නේ ජනතාවගේ පිටමතයි. මේ ඒ පිළිබඳව අදහස් දැක්වූ පාර්ලිමේන්තු මැති ඇමතිවරුන් තුන්කල් දකින ජනතා හිතවාදී මෙහෙයුම් කරුවෙකුගේ මෙහෙයුමක ඉදිරිපත් කිරීමක් විදිහටයි අපි මේ අයවැය දකින්නේ කියන එක සතුටින් ප්‍රකාශ කරන්නට කැමතියි. 2023 පහු වෙනකොට මේ රටේ ණය සීමාව අපි 100%, 110%, 112%ක් විතර තියෙන එක ඒක 100%ෙන් 15%ට ගෙන එන්න පුළුවන් ඍණ ආර්ථික සංවර්ධනය දඩ කර ගන්න පුළුවන්. වෙරිටේ රිසර්ව් ආයතනය සමීක්ෂණයක් කරලා තියෙනවා. ඒ සමීක්ෂණ ප්‍රතිඵල අනුව 2021 වසරේ අයවැය යෝජනා වලින් ක්‍රියාත්මක වෙලා තියෙන 6%. ඒ වගේම 46%ක් ප්‍රගතිය පිළිබඳව සඳහන් කරලා නැහැ. එක පැත්තකින් ගත්ත ණයට බැංකු පොලී කපා ගන්නවා දෙගුණයක් කොහෙන් ගෙවන්න වෙයිද කියලා දන්නේ නැහැ. අද බැංකු වලට අපි කියනවා ක්‍රමයක් හොයාගන්න. අපි හිටියොත් තමයි ණය ගෙවන්න වෙන්නේ. ඔය කියන විදිහට 120 පොලියට අපි ණය ගෙවන්න හිටියොත් අපිට ඉන්න වෙන්නේ නැහැ. අපිට බෙල්ල වැල දාගෙන මැරෙන්න වෙනවා.
අද අරක්කු සමාගමකට පුළුවන් නම් බිලියන 14ක් විතර වංචා කරලා නැවත හිටපු තැන අමතක කරලා අලුතෙන් පටන් ගන්න අපිට රාජ්‍ය සේවකයෙකු විදිහට බැරියයි කියන ප්‍රශ්නේ අපි අපේ රටේ ජනාධිපතිතුමාගෙන් අහනවා. රනිල් කියනවා 1948 යනකොට නිදහසේ සියවසට සමරන්න යනකොට අපි සංවර්ධිත රටක් බවට පත් වෙනවලු. ඒ සංවර්ධිත රටක් බවට පත් වෙන්න යන්නේ කොහොමද? ඊයේ 74 100 කෙනෙක් වෙච්ච රනිල් වික්‍රමසිංහ තව 107 දෙනෙක් වටේ තියාගෙන කියනවා 60න් පස්සේ රාජ්‍ය සේවකයා විශ්‍රාම යවනවලු. අයවැය ඉතින් රනිල් වික්‍රමසිංහට හොඳ ඇති. ජාත්‍යන්තර මූල්‍ය අරමුදල සන්තෝෂ ඇති. ජනතාවට නම් මොකක්වත් මේක ඇතුළේ දෙයක් නැහැ. රාජ්‍ය ආයතන ගණනාවක් ප්‍රතිවගත කිරීමේ නාමයෙන් විකිණීමට ලෑස්ති කරලා තියෙනවා. ඒ කැරෙන්න ඉතින් මොකද තියෙන අයවැය? වැට්පත්දේ ඉහළ දැමීම පිළිබඳව ජනතාවද සිය අදහස් පළ කළා. මුදල් අමාත්‍යවරයා විදිහට තමන්ගේ ඉදිරිපත් කරපු අයවැය කතාවේදී ගොවීන් 28,259 ලබාගත් ණය සඳහා පොලිවාරික කපනවා කියලා තමයි කියලා දෙන්නේ. මේ රටේ වීගොවි පවුල් 20,00,000ක් ඉන්නවා. ගොවීන් අය කපනවා නම් මේ 28,259 කියන්නේ 100%ට වඩා අඩු ප්‍රතිශතයක්. වැඩබඩද වැඩි කරානේ. ඒ නිසා රැහෙන්ද බඩු මිල අනිත් හැමදේම මෙව්වා වෙනවා, ගණව යනවා. මාස 5ක් විතර යනකොට ආල් කිලෝ එක රුපියල් 500 800 1000කට විතර වැඩි වෙන්න ඉඩ තියෙනවා. වැඩබඩද කියලා කියන්නේ ඒක වැඩි කරපුවම සාමාන්‍ය බඩු මිල ඉහළ යනවා. පහළ මට්ටමේ ජනතාවට සික්තිම සෙතක් සිද්ධ වෙන්නේ නැහැ මේක. වැට් එක වැඩි වෙගෙන යනවා. අර කලින්ගුත් එකපාර වැඩි කරානේ. බඩු මිලත් ඔක්කොම යනවානේ. සාමාන්‍ය ජනතාවට ටික අමාරු. දැන් මේ විදියට මේ පඩි වැඩි කරන්නේ නැහැනේ. ඒක ලංකරන ඒවා තමයි. ඉතින් අපි විඳවන්න ඕනේ නේ. අයවැය අපිට නම් හොඳක් නෑ. හරිම සනීපයි එක. අයවැය. ඒ මේකක් තියෙන්නේ නෑ. අයවැයක් කොහෙද? අවුරුදු 19ක් පිටරට ඉඳලා ඇවිල්ලා ලංකාවගෙන ඇත්තටම කලකිරීමක් තියෙන්නේ. අහසයි පොළොවයි වගේ අපි හිටපු රටවල් එක්ක බලන. තියෙන ආර්ථික අපහසුතාවලට පිළියමක් ආවේ නෑනේ. සමස්තයක් විදිහට ගත්තාම ඉතින් අඩුපාඩු ගොඩක් තියෙනවා. සාර්ථක නෑ. වැඩබද්දෙන් හැම දෙයක්ම ගණන් තමයි ඉතින් අපිට දරා ගන්න හරි අමාරුයි ඒක. මීට වඩා සහනයක් කරන්න තමයි හොඳ. කාට සහනයක් නෑනේ ඉතින් අයවැය. අලුත් ආන්රාත්තලෙන් හරි සීනි කිලෝකින් හරි හාල් කිලෝකින් හරි අපි තමයි ඒකමල ජීවන් වෙලා තියෙන්නේ. හැබැයි අයවැය අපි දැක්කේනේ අපේ පඩියක් වැඩි කරනවා ගැන කතා කරනවා. ඒක 225ම වාසියන විදිහට තමයි ඒකට අයවැය හදාන්නේ තියෙන්නේ. සම්පූර්ණ වේලුවක් නේ. බොහොම වේලුකොල්ල මේ රට තව ප්‍රපාරට ගෙනියන්න යන්නේ නේ. රජ සේවකයා 60න් පෙන්ෂන් යනවා. පාර්ලිමේන්තු එකට අර මිටින් එනවා නේ. මේක දයාපත නේ. මට වයස 75කට වැඩි. මේ වගේ අයවැයක්ම දැකලත් නැහැ. අපි මේ අයවැය විශ්වාස කරන්න බත්හන මීහර කළත් නැහැ. මේකොල්ල ඔක්කොම ගොනාට අඳනවා මිනිස්සු. එලවත් මෙලවන්නේ නැති උන්ට. මැරින් එකට තුත්තිරිගත් එල්ලෙනවා කියනවනේ. රට කාබු කාලගන්නේ. අයවැයලේ ඉගෙන ඉලක්කම් විතරයි. තවත් රුපියල බාදු කරන්න මිහඳන්. මම ආර්ථික විශේෂඥයෙක් නෙමෙයි. ආත්‍යන්ත වැස්සර් ස්කූල් ගියේ. මෙවර විට සියලු වාර්තා බිඳ දවමින් සියලු රේටින්ස් බොරු කරමින් ලංකාවේ වැඩුම් පිරිසක් නරඹන ටෙලිවිෂන් ටෙලිවැකිය දැන්. මාවෝ සේතුන් මහජන චීන සමූහාණ්ඩුවේ නිර්මාතෘවරයා 1976 ජීවිතයෙන් සමුගත්තා. මාවෝ වාදේ හෙවත් මාවෝ සම්හි අයිතිකරුත් ඔහුයි. වරක මාවෝ සේතුම් මෙහෙම කියනවා, වලක වැටීමත් මොලයට ලාභයක් කියලා. ඇත්තටම අප වැටිච්ච වලවල් වල හැටියට මොලය මේ ගානටවත් ඉතිරි වෙලා තියෙන එක මදෑ කියලා තමයි අද ටෙලිවැකිය ආරම්භ කරන්න වෙන්නේ. අයවැය, අතුරු අයවැය තමයි ප්‍රධාන මාතෘකාව. ජනාධිපති රනිල් මුදල් ඇමති ලෙස ඊයේ ආජු තපර ලාහිලා, පීජු තපර ලාහිලා, බිස්කු බිස්කු ලාහිලා කිව්වා. ඔහු අපූර්ව ප්‍රශ්නයක් ඇහුවා. අප තනිකර ලෝකය දිව යන්නේ අප පමණද එක තැන කැරකෙන්නේ කියලා. අපේ රටේ දේශපාලන නායකෙක් එහෙම අහපු පළමු වතාව. විශේෂයෙන්ම අයවැය කතාවකදී ඇහුණ පළමු කතාව. ලොකු දෙයක් අපව පසුකර ලෝකය දිව යන බව දැනුණ එක. දැන් ලෝකය හැල්මේ දුවලා සහ දුවමින් ඉන්නවා. අප තනි කරලා නෙවෙයි, අප ඉන්නේ මහ වලක තනි වෙලා. අපව ඇදලා දාලා තියෙන්නේ නිකං වලකට හිමත් නෙවෙයි, නරා වලකට. එක පාරක් දෙකක් නෙවෙයි, කී පාරක් නම් මේ රට එක එක පක්ෂවල අදූරදර්ශී
තීරණ තීන්දුව නිසා වලේ වැටුණද ඇත්තටම වැටුනේ නැහැ වැට්ටුවා දැන් මේ රට පාලනය කළ ප්‍රධාන පක්ෂ දෙක හා එහා බැඳුණු සන්ධාන අරගත්තම එයාලා මෙයාලට බයිනවා මෙයාලා එයාලට බයිනවා රට නැති කලේ එයාලගේ කාලේ කියනවා ඊට පස්සේ කියනවා නෑ මෙයාලගේ කාලේ කියලා අන්තිමට දැන් අප දන්නවා රට වැට්ටුවා රට බංකලොත් කළේ ඔය දෙතුන් ගොල්ලම එකතු වෙලා කියලා නේද ඒ පැත්තෙන් මේ පැත්තට මේ පැත්තෙන් ඒ පැත්තට යන එක අසුන් ගන්න එක මැති ඇමතිකම් ගන්න එකත් අද නිකම්ම නිකන් සාමාන්‍ය වැඩක් එනිසා ඒ ගැන කතා කරන්න අවශ්‍යතාවයක් නැහැ කොහොම නමුත් මේ අයගෙනම් මොලය හොඳට වැඩ වලේ වැටුණට අපේ මොලය තාම එතනමයි ඒ මොකද හොරා කන්න මේ අයගේ මොලේ හොඳටම වැඩ. දැන් හරියටම අර හොඳට තිබුණු රටක් අපි වැටිච්ච තැනක් කියලා කිඹුල් කඳුළු හෙලන මේ අයම තමයි හොඳට තිබුණු රට වැට්ටෙව්වේ. අරන් බලමු කිහිපයක් ලෝක උද්දමනයේ වැඩිම රටවල් පහෙන් එකක්. ලෝකේ මන්ද පෝෂණයෙන් පෙළෙන පස්වෙනි රට දකුණු ආසියාවේ දෙවෙනි රට. ලක්ෂ 48ක් වන පාසල් දරුවන්ගෙන් සමහර දරුවන් දැන් පාසල් එන්නේ නැහැලු. ඇයි බස් ගාස්තු, වෑන් ගාස්තු දරා ගන්න බෑ. ඊට අමතරව කෑම නැතිකම. ලක්ෂ 11ක විතර දරුවන්ට දිවා ආහාරය දෙනවා. නමුත් එක දරුවෙකුට වෙන් වෙන්නේ කීයද දන්නවද? රුපියල් 30ක් වගේ සොච්චමක්. දැන් යාන්තම් ඒක රුපියල් 60ක් කරලාලු. එක දරුවෙකුට රුපියල් 60කින් මොනවද කන්න දෙන්න පුළුවන්? බිත්තරයක්වත් දෙන්න පුළුවන්ද? පාර්ලිමේන්තුවේ දිනක කෑම වියදම හොයලා බලන්න, මාසික කෑම වියදම හොයලා බලන්න. ඔය 225 වියදම් ඇහුවාම මේක මොන රටක්ද අප්පා කියලා හිතෙනවා. දැන් මේ අයවැය අරන් බලන්න කතා සාප්පුවක් සිහින ගොඩක් හැබැයි මේ යථාර්ථය නෙවෙයි 1948 න් පසු හැම අවුරුද්දකටම අයවැයක් අනිවාර්යයෙන්ම ඉදිරිපත් කරලා තියෙනවනේ නේද ඒ අතර අතුරු අයවැයවල් බොහොමයක්ම තියෙනවා අයවැය ඉතිහාසයේ හොයාගෙන හොයාගෙන යනකොට පොත්‍රාක්කේ තිබිලා එක එක ජාතියේ කතා පක්ෂ ප්‍රතිපත්ති රට හදන හැටි සංවර්ධිත රාජ්‍යයක ඉලක්ක ආදී හරි පුදුම පොත්තොගයක් හම්බුණා පුදුම කතාතොගයක් මුද්‍රණය කරපු රටක් මේක මේ බලන්න මේ දූෂණයෙන් භීෂණයෙන් තොර මිනිස්කම රජේන සැමට සුරක්ෂිත සමෘද්ධිමත් සමාජයක් කියලා ඒ කාලේ කියපු කතා ඇතුළත් පොත උතුරා උතුරා ගලා යනවා නේද දේවා මේ නව දර්ශනයක් වැඩපිළිවෙලක් මේක 1988 අවුරුදු 34යි පොතට මේ බලන්නකො 18 වසරකට පෙර හෙළි කළ වත්මන් සංවර්ධන සැලැස්ම මේක 1973 දැන් අවුරුදු 49ක් විතර වෙනවා මේ බලන්නකො ජනසවිය දේශීය ප්‍රශ්නයකට දේශීය විසඳුමක් මේක 1991 මුද්‍රණය කරපු එකක් මේ බලන්නකො මේ පොත ජනතාකරණේ 1992 දැන් මේ ඊයේ පෙරේදා සෞභාග්‍ය දැක්ම ආසියාවේ ආශ්චර්ය මේ වගේ හරිම ලස්සන ප්‍රකාශන බොහෝ තිබෙනවා අයවැය යෝජනාත් එහෙමම තමයි අන්තිමට ඔය ඕනෙම අයවැය යෝජනාවක් අතුරින් එකක් දෙකක් නම් ස්ථීරවම ක්‍රියාත්මක වෙනවා ඒ මොනවද බදු දැන් මෙවරත් 112ක බද්ද 115ක් කළා සමහර විට හෙට සිටම මේ නව බද්ද එකතු වෙලා 120ක් විතර එන්න පුළුවන් බහණ්ඩ හා සේවා මත 120ක් විතර පැටවෙන්න පුළුවන් සමහර යෝජනා බැලූ බැල්මටම සින්ඩරෙල්ලාගේ සුරංගනා කතා වගේ ඒක එහෙම තමයි කියලා තේරුම් ගන්න උදාහරණයක් දෙන්නම් වෙරිටේ රිසර්ච් ආයතනය ඉදිරිපත් කරලා තියෙනවා හරි අපූරු පර්යේෂණ වාර්තාවක් 20යි 21 වසරේ අයවැය තමයි පාදක වෙලා තියෙන්නේ 20යි 21 වසරේ අයවැය ගැන වෙරිටේ
රිසර්ච් ආයතනයේ මෙන්න මෙහෙම කියනවා. ඒ ආයතනයේ කියනවා 2021 වසරේ අයවැය යෝජනා වලින් 6%ක් විතරයිලු ඉෂ්ට කරලා තියෙන්නේ. ඒ කියන්නේ අයවැය යෝජනා වලින් 94%කට අත තියලවත් නැහැ. මේක තමයි ඇත්ත. බොහෝ අයවැය කතා හරි ලස්සනයි, පාට පාටයි, විචිත්‍රවත්. අර ආජු තපර ලාහිලා වගේ ඇහෙනකොට නැට වෙනවා. නමුත් මේ අයවැය කතා ඉතිහාසය තුළ යෝජනා ක්‍රියාත්මක වීම සමස්තයක් ලෙස සැලකුවාම 10%ක් නැත්තම් උප්පරිමයේ 25%කින් තමයි නතර වෙලා තියෙන්නේ. ඒ නිසා තමයි අපේ රට තාම මෙතන. මෙවර අයවැයෙන් යෝජිත බදු හෙට සිට වැඩි කරනවා. ඒක ස්ථිරයි. ඒ වගේමයි පාඩු ලබන රාජ්‍ය ආයතනත් එක්ක ලාභ ලබන රක්ෂණ සංස්ථා වැනි ආයතන කාගේ හෝ අතට යන්න පුළුවන්. මේ පොරොන්දු දෙක නම් අනිවාර්යයෙන්ම 2022 අතුරු අයවැය යෝජනා ලෙස අනිවාර්යයෙන්ම ඉටු කරාවි, ඉටු වේවි කියලා අද ටෙලිවැකියෙන් මතක් කරනවා. තව එකක් මේ අමතක වෙන්න ප්‍රථම මතක් කරලම තියන්නම්. නෙළුම් කුළුණ. ඔව්, දැන් ජනතාවට විවෘත කරන්න හදනවා ලබන 15 වෙනිදා ඉඳලා. එතකොට ජනතාවට පුළුවන් ඕනම පුද්ගලයෙකුට රුපියල් 500ක් දීලා උඩ යන්න. උඩ ගිහිල්ලා ඉවර වෙලා පහළ තියෙන හිස් පොළව දිහා බලන්න. දැන් ඒකත් පොලිමේ ඉන්නේ නැතිව නෙළුම් කුළුණේ උඩ යන්න ඕනේ නම් රුපියල් 2000ක් ගෙවන්න ඕනේ. මේකට වැය කළ මුදල ඇමරිකානු ඩොලර් මිලියන 113කට වැඩි. ඇමරිකානු ඩොලර් මිලියන 113කට වැඩි. 2024 දී මේ ණය වාරික ගෙවල අවසන් කරන්නත් ඕනේ. දැන් ඉතින් කන්න නැති රටේ මන්ද පෝෂිත දරුවන්වත් අරන් අපි උඩ යමු, පහළ යමු, නෙළුම් කුළුණ දිගේ යමු නේද කියලා අද ටෙලිවැකිය අවසන් කරන්නම්. අනුග්‍රහය. නැනවත් වනිතාව සිය පවුල ගොඩනගන්නේය. ඔබේ දේශීය මහා විදේශ රැකියා කාර්යාලය, කුරුණෑගල ග්‍රීන්වේ. ශ්‍රී ලංකේය ජනතාවට නැවුම් අත්දැකීමක් එක් කරමින් නෙළුම් කුළුණේ මෙහෙයුම් කටයුතු එළඹෙන සැප්තැම්බර් මාස 15 වනදා ආරම්භ කිරීමට සැලසුම් කර තිබෙනවා. නෙළුම් කුළුණ අපේ රටේ පුවත් මැවූ මාතෘකාවක්. නෙළුම් කුළුණ ඉදිකිරීම හරහා සිදු වූ විවිධ අක්‍රමිකතා අයථා ගනුදෙනු සහ කොමිස් මුදල් ලබා ගැනීම පිළිබඳව නිරන්තරයෙන් මාධ්‍ය තොරතුරු වාර්තා කළා. කොළඹ නගරේ ඉතා වටිනා බිම් කොටසක ඉදි වී ඇති මෙම නෙළුම් කුළුණ සුදු අලියකු බවටයි පාර්ශව රැසකින් මේ මොහොත දක්වා අද දින දක්වාම චෝදනා එල්ල වෙමින් පවතින්නේ. නෙළුම් කුළුණ ඉදිකිරීම සම්බන්ධයෙන් එල්ල වුණු බරපතලම චෝදනාව තවදුරටත් තීව්‍රවන්නේ 2019 වසරේ සැප්තැම්බර් මස එවකට ජනාධිපති මෛත්‍රීපාල සිරිසේන විසින් සිදු කළ ප්‍රකාශයක් සමගයි. නෙළුම් කුළුණ ඉදිකිරීමේදී රුපියල් කෝටි 200ක පමණ මුදලකට සිදු වූ දෙයක් නැති බවට එදා ජනාධිපති මෛත්‍රීපාල සිරිසේන මේ නෙළුම් කුළුණ විවෘත කිරීමේ අවස්ථාවට එක්වමින් පැවසුවා. දිගින් දිගටම නෙළුම් කුළුණ චෝදනා එල්ල වෙද්දී වත්මන් රජය විසින් මේ වන විට නෙළුම් කුළුණ මහජනතාව සඳහා විවෘත කිරීමට සූදානම් වනවා. ඒ එළමෙන සැප්තැම්බර් මස 15 වනදායි. ඇමරිකානු ඩොලර් මිලියන 113කට ආසන්න මුදලක වියදමින් නෙළුම් කුළුණ ඉදිකර තිබෙනවා. නෙළුම් කුළුණ ඉදිකිරීම කටයුතු 2012 ආරම්භ කෙරුණු අතර 2022 වසරේ පෙබරවාරි මාස 28 වන දින ඉදිකිරීම අවසන් කරමින් එය ශ්‍රී ලංකා රාජ්‍යයට බහර දීමට කටයුතු කළා. මේ සඳහා චීන සමාගම ඇමරිකානු ඩොලර් මිලියන 88.65ක් ලබා දී ඇති අතර ඉදිරිය ශ්‍රී ලංකා රජය යොදවා තිබෙනවා. එහි ණය වාරික ගෙවීම 2024 වර්ෂය වන විට අවසන් කිරීමට නියමිතයි. ණයවලින් ඇමරිකානු ඩොලර් මිලියන 66කට අධික මුදලක් මේ වන විට ගෙවා අවසන්. ජනාධිපති මාධ්‍යංශය අද නිවේදනයක් නිකුත් කරමින් පැවසුවේ ලෝකයේ ධනවත් රටවල මෙන් විනෝදාස්වාදය සහ තාක්ෂණික අත්දැකීම් සමග නෙළුම් කුළුණ ජනතාවට සැප්තැම්බර් මාස 15 වනදා සිට විවෘත කරන බවයි. මෙහෙම කටයුතු ආරම්භ කිරීමත් සමගම ඕනෑම අයෙකුට ප්‍රවේශ පත්‍රයක් ලබාගෙන මෙම නෙළුම් කුළුණේ අත්දැකීම ලබා ගැනීමට හැකියාව තිබෙන බව ජනාධිපති මාධ්‍ය ඒකකයේ සඳහන් කළා. නෙළුම් කුළුණ නැරඹීම සඳහා වන ප්‍රවේශ පත්‍රයක් රුපියල් 500ක් සහ රුපියල් 2000ක් ලෙස සඳහන් කර තිබෙනවා. විදේශිකයින් සඳහා වන ප්‍රවේශ පත්‍රයේ වටිනාකම ඩොලර් 20ක්. රුපියල් 2000 ප්‍රවේශ පත්‍රයක් ලබා ගන්නා ඕනෑම අයෙකුට පෝලිමක රැඳී නොසිට පරිසරයට ඇතුළු වීමේ අවස්ථාව තිබෙනවා.
එමෙන්ම අවස්ථා කිහිපයක් වුණත් නෙළුම් කුළුණේ ඉහළට පහළට යාමේ හැකියාව රුපියල් 2000 ප්‍රවේශපත්‍රයක් ලබා ගන්න අයෙකුට හැකියාව තිබෙනවා. රුපියල් 500 ප්‍රවේශපත්‍රයක් ඔබ ලබා ගන්නවා නම් කුළුණේ ඉහළට යා හැකි එක් වතාවක් පමණයි. ඉදිරි මාස කිහිපයේදී ප්‍රවේශපත්‍රය වෙනුවට QR කේතයක් හඳුනා දෙන්නටත් මේ වන විට සැලසුම් කර තිබෙනවා. එම පුවතත් සමගින් අප ඔබෙන් සමු ගන්නා උදෑසන ප්‍රවෘත්තියේ විකාශ වෙන අප යලිත් හමුවන්නේ දහවල් 12ට මධ්‍යහන ප්‍රවෘත්ති සමගින්. ඔබට දැන් එක්විය හැකි සියත කතුවැකිය සමගින්. දිනපතා අලුත් වීඩියෝ සහ ප්‍රවෘත්ති නැරඹීමට ඉහත බටන් එක ක්ලික් කර සියත TV subscribe කරන්න. අලුත් වීඩියෝ ගැන මුලින්ම දැනගන්න මෙම සීනුව ක්ලික් කරන්න.